Hi guys, welcome to Walk with Anua. මගේ YouTube channel එකට. අද මම ඔයාලට කියන review එක වෙන්නේ මම අද ගත්තා watch එක. මම හරි ආසාවෙන් හිටියේ ලංකාවෙ ඉද්දිමොත්. ඔයා ලංකාවේ ඉඳින හරි අමාරුයි ගන්න. මොකද මේ ටිකක් ලොකු ගාණක් යන හින්දා දැනෙන හින්දා මට watch එක ගන්න මම ගත්තේ මගේ package එකටම. එතකොට මට එකකින් ගෙවන්න ගන්න පුළුවන් මාස 36ක් යනකම්. අපිට කැමති නම් ඒක පොඩ අඩු කරගන්නත් පුළුවන්. මම මේ දැන් අරගෙන ගමන් ඉන්නේ. මම දැන් ගිහිල්ලා මේක අන්බොක්සිං කරලා මම ඔයාලට පෙන්නන්නම්. තව මොනවද මට හම්බුනේ ෆ්‍රී gift එකක් හම්බුණා. ඒ gift එක මොකක්ද කියලා මම ඔයාලට මේ ගාම පෙන්නන්නම් අන්බොක්ස් එකේදී. එහෙනම් ගිහිල්ලා අපි අන්බොක්ස් කරලා බලමු. මට හරි හදිස්සි කාලයක් බලාගෙන ඉන්න එක. එහෙනම් බලමු මොකද්ද මේ gift එකයි watch එක මම ගත්තේ Apple Watch Ultra 2 black titanium එකේ ocean black එක. මම දැක්කේ නැහැ රොමේනියාවේ නම් තාම කවුරුත් ලංකාවේ කෙනෙක් unboxing එකක් දාලා තිනවා Ultra එක. ඉතින් බලමු මගේ වීඩියෝ එක වෙයිත් දන්නේ first time Ultra watch එකක් unbox කරන ලංකාවේ කෙනෙක්. right එහෙනම් unboxing එකදී හම්බෙමු. දැන් මම යනවා ටග් ගාලා ගෙදර මේ ටික unbox කරගන්න. bye. ඉතින් යාළුවනේ ඔන්න මම කිව්වත් වගේ මම දැන් මේක unbox කරන්න යන්නේ ගෙදර ආවා. ගෙදර මේක unbox කරන්න යන්නේ unboxing එක කොහොම වෙයිද කියලා බලමු. මේක අපිට තියෙනවා Motorola phone එක, මේක 5G එක. ඒ වගේම Apple Watch Ultra 2 black titanium ocean black belt එකක් තියෙන black titanium Ultra 2 2024 release වුණ. කියන්නේ මේ අවුරුදු release වුණ මගේ අලුත්ම watch එක. අපි මේ දෙකේ මේකේ තමයි ස්පෙෂලි මේකේ unboxing බලනවා මේ දෙකේම කොහොමද කියලා. right එහෙනම් බලමු කොහොමද එක්ස්පීරියන්ස් එක. බලමු ඉතින් right මට එක හදිස්සි එක අන්බොක්සින් කරන එක. මේක මගේ ලයිෆ් එකේ ෆස්ට් ටයිම් මම ගත්තේ අල්ට්‍රා එකක්. right බලමු. ඒ වගේම මම ගත්තේ වෝඩාෆෝන් එකෙන් මාස 36කට ගෙවන්න. වලට මේක දාන්නම්. මට උණ ගණන් මට පේනවද දන්නේ නැහැ. මේකට ගියා ෆෝන් එක ටෝටල් කොස්ට් එක වෙනවා 4109ක් රොමේනියන් ලේ. මාසෙකට මට ගෙවන්න තියෙනවා ලේ 200ක් ලේ 195ක්. එතකොට මගේ SIM කනෙක්ෂන් එකට මගේ කනෙක්ෂන් එක ගෙවන්න ඕනේ ලේ 85යි. එතකොට ෆෝන් එකටත් ගෙවන්න ඕනේ 85ට 115. ඔව් 115. ඒතර ඔක්කොම එක ගන්න තමයි වෙන්නේ. මම එක්ක ගෙවන්න ඕනේ 195යි ෆෝන් එකටයි ෆෝන් එකේ බිල් එකයි watch එකේ බිල් එකයි මේ ඔක්කොම. හොඳයි වෝඩාෆෝන් එකෙන් ගත්ත එක. මොකද මට ගෙවන්න පුළුවන් මාස 36ක් ගෙවන්න පුළුවන්. කැමති නැහැ කැමති නම් හෙට සල්ලි දෙනවා හෙට කැමති නම් අපිට මේක හෙට ඉවර කරන්න පුළුවන්. මේකේ ගෙවල ඉවර කරලා ගෙවල කියන්නේ අපිට ෆුල් පේමන්ට් එක ගන්න පුළුවන් හෙට උනා. බලමු ඉතින් මේක අන්බොක්සින් කොහොමද watch එක කොහොමද මම දැකලා නැහැ තාම නම් කාගේවත් රොමේනියාවේ ඉන්න කෙනෙක්ගේවත් අන්බොක්සින් රිවිව් වීඩියෝ එකක් තියෙනවා Ultra 2 එකේ. එහෙනම් බලමු. right එහෙනම් unboxing. මේ තමයි black ocean band එක. ocean band එක black titanium. watch එක බලමු ඉස්සෙල්ලා මේව දැක්ක එක කියලා.
unboxing කරනවා. මෙන්න තියෙනවා. watch එක මේකේ තියෙනවා charger එක. magnetic charger එක මේ තියෙන watch එක black ocean band එක කොහෙන්දනේ කරේ wow ada dulu nah ini kaikan nih alright timin dah මේක තමයි එතකොට ना एक थारी अब मैं सेटअप करेगा ये ना मैं watch का watch को ऑन करेगा watch ऑन है ना wow බෙට් ටිකක් කියලා යනවා මොකද
first time hari දැන් pair කරන්න කියලා දෙන phone එකත් එක්ක මම පුළුවන් වුණොත් මම මේ වීඩියෝ දාන්න මොකද මම මේ වීඩියෝ කරන්නේ මගේ phone එකකින් ඉඳලා මම පුළුවන් වුණොත් ඒක කම්පෙයාර් කරන වීඩියෝ දාන්න දැන් මේක පොඩ්ඩක් මෙහෙම තියලා බලමු මොකද්ද මේ දුන්න Vodafone එකෙන් දුන්න අපේ Motorola 5G phone එක කියලා මෙන්න තියෙන Motorola 5G Motorola එකෙන් දුන්න ෆෝන් එක Motorola නෙමෙයි sorry Vodafone එකෙන් දුන්න ෆෝන් එක මේක 16 මේකක් තියෙනවා megapixel 16 ඒතර 8GB RAM with 64GB memory එකක් තියෙනවා type C charger එකක් තියෙන්නේ මට ඔක්කොට වඩා හොඳයි මගේ හැම එකම type C මගේ ෆෝන් එක අර කේබල් එක තියෙනවා Motorola charger තියෙනවා අය මොනවද තියෙනවා අය කිසි දෙයක් නැහැ ඉතින් මේක තමයි මේකේ තව තියෙනවා SIM tool එක අපි නම් මේ දැන් පැක් කරගෙන කියලා ඉතින් guys මට කියන්න දෙයක් තියෙනවා ඔයාලට මම මේක ගත්තේ මම කලින් කිව්වත් Vodafone එකකින් ගෙවන්න ගත්තේ Vodafone connection එකක් කරගෙන අවුරුද්දක් ගෙවලා මම ඒකට අවුරුද්දක මගේ මම SIM එක use කරන Vodafone ඒතර අවුරුද්දක ඒක use කරලා මම මාසෙට 85ක් වගේ ගෙවනවා ඒ ඔක්කොමත් එක්කම ගෙවලා තමයි මම මේ watch එක ගත්තේ මට තා ෆෝන් එකකුත් ගන්න පුළුවන් 16 Pro Max එක ගන්නත් පුළුවන් මොකද මේ එයාලකෝ එකක් ගන්න පුළුවන් ඔයාලට කියලා මම කො එපා මට ඕනේ නැහැ දැන්ට මේකේ නැත්තම් ඊට වඩා ගෙවන් දෙයක් වෙනවා ගෙව ඉන්න වෙනවා වෙන වැඩක් ගන්න නැහැ මම මේකට 195ක් කියනවා මේකටයි මගේ ෆෝන් බිල් දෙකටමනේ ඔව් දෙකටම ඒ වගේ කියනවා නා ෆෝන් බිල් විතරක් 100 ෆෝන් බිල් එකයි මේ දෙකම විතර 195යි එතකොට මේකට ෆෝන් වොච් රටෙන්ලි 110ක් 105ක් වගේ එහෙම වෙනවා එතකොට මට මේක දුන්නේ නිකන් මේක ලංකාවේ සල්ලි වෙනවා 70ක් 60000ක් වගේ මම හරියට දන්නේ නැහැ මම දන්නේ නැතුව මේක ගත්තේ ඇත්තට මෙයාලා තමයි දුන්නේ මට එකපාරම හොඳ කෙනෙක් ඉන්න හොඳයි මේක වෙන කෙනෙක් නම් දෙන්නේ නැහැ මොකද මේක කොහෙවත් ගහලා නැහැ මේක දෙනවා මේක නැදෙනවා කියලා ඉතින් වැඩි ගත්තා මට ඔයාලට කියන්න තියෙන්නේ මාව subscribe කරලා තියාගන්න like කරන්න comment කරන්න share කරන්න ඔයාලට මොන හදියක් දැනගන්න තියෙනවා නම් මට message එකක් දාන්න WhatsApp එකකින් නැත්නම් comment එකකින් දැම්මත් කමක් නැහැ එතකොට ඔයාලා ලංකාවේ ඉන්න කෙනෙක් මොකක් හරි දෙයක් දැනගන්න ඕන නම් මේ ලංකාවේ බලන වීඩියෝ බලන කෙනෙක් නම් මට message එකක් දාන්න Facebook එකකින්ම හරි මොකෙන් හරි එකකින් දාන්න මම දන්න දෙයක් මට මම ඔයාලට කියන්න පුළුවන් දේවල් හැමදේම මම ඔයාලට කියනවා එහෙම තමයි එතකොට එහෙනම් මම මේ දැන් වීඩියෝ නතර කරන්න ඕනේ මොකද මට දැන් යන්න වැඩ තියෙන හවස මට තව පාරක් කියනවා නම් subscribe කරන්න like කරන්න comments කරන්න share කරන්න මගේ වීඩියෝ සමහරක් අය බලනවා like comment subscribe කරන්න නැතුව මම එහෙනම් ඉල්ලනවා subscribe කරලා මට support එකක් දෙන්න මගේ හැමදේම මම ඔයාලට share කරගන්න මම හැම වීඩියෝ එකම මම යන්නේ කොහෙද මගේ experience එක life එක experience මම ඔයාලට share කරගන්න එහෙනම් හැමෝටම ජය වේවා subscribe කරලා තියාගන්න bell icon එක අනිවාර්යෙන් click කරලා තියාගන්න එහෙනම් ජය වේවා